ආයුබෝවන්. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍ය පෙළ වගේම උසස් පෙළ ICT හදාරන දරුවන් අනිවාර්යෙන් දැනගත යුතු තවත් එක් කොටසක් සම්බන්ධව මේ මොකක්ද? තොරතුරු හා සංවේදන තාක්ෂණයේ යොදාගෙන විවිධ ශාස්ත්‍රයන් සහ ඒ ආශ්‍රිත තියෙන යෙදවුම් සම්බන්ධව. ඉතින් අපි දන්නවා කුඩා දරුවාගේ සිට වැඩිහිටියන් දක්වා මෙන්ම සිල්ලර් ව්‍යාපාරයේ සිට මහා පරිමාණ ව්‍යාපාර කරන සියලුම දෙනා සඳහා වර්තමානයේ සෑම කටයුත්තක් සඳහාම තොරතුරු හා සංවේදන තාක්ෂණ යෙදවුම් ඇතිතරම් භාවිතා වෙනවා. ඉතින් නමුත් අපි මේවා කොටස් වෙන් කරලා මේ ශාස්ත්‍ර වල භාවිතා වෙන විදිහ මොනවද කියලා හඳුනා ගන්න වෙනවා දරුවනේ අපේ මේ විෂය නිර්දේශය යටතේ. ඉතින් මම මුලින්ම කියලා දෙන්න තොරතුරු හා සංවේදන තාක්ෂණයේ යොදාගෙන ශාස්ත්‍රයන් මොනවද කියලා. පළවෙනිට අපිට ඊරාජ්‍ය, අධ්‍යාපන, සෞඛ්‍ය, ව්‍යාපාරික, විනෝදාස්වාදන, කෘෂිකර්මික, මහා මාර්ග, ඒ කියන්නේ ප්‍රවාහන හා මහා මාර්ග, කාර්මික මෙන්න මේ වගේ එක් එක් ශාස්ත්‍රයන් සඳහා තොරතුරු හා සංවේදන තාක්ෂණය යොදා ගන්නවා. ඉතින් මේ එක් එක් ශාස්ත්‍රයන් වල යොදා ගන්නා යෙදවුම් මොනවද කියලා අපි මෙතන ඉඳන් සාකච්ඡා කරමු. ඒ යටතේ මම මුලින්ම ඔයාලට කියලා දෙන්නම් අධ්‍යාපන ශාස්ත්‍රයේ පවතින යෙදවුම් මොනවද කියලා. මේ යටතේ දුරස්ථ අධ්‍යාපනය. මොකද පුතේ දුරස්ථ අධ්‍යාපනය කියන්නේ? දුරස්ථ අධ්‍යාපනය කියන්නේ දුරස්ථ ප්‍රදේශ දෙකක සිටින ගුරුවරුන්ක සහ සිසුන් අන්තර්ජාලය භාවිතා කරමින් මාර්ගගතව අධ්‍යාපන කටයුතු වල නියැලවීම අපි දුරස්ථ අධ්‍යාපනය කියලා කියනවා. ඒ වගේම වෙබ් ආධාරක ඉගැන්වීම මම මේ දැන් කරන්නේ වෙබ් ආධාරක ඉගැන්වීම. පරිගණක ආධාරක ඉගැන්වීම, පාසල් පරිපාලන කටයුතු සඳහා ඉගැන්වීම සඳහා ගුරුවරයාට අධ්‍යාපන ආධාරකයක් වීම, සැමටම උසස් අධ්‍යාපනයක් ලබා දීමේ හැකියාව මෙන්න මේ වගේ යෙදවුම් අපිට මේ අධ්‍යාපන ශාස්ත්‍රය හඳුනා ගන්න පුළුවන්. ඔයාලට මම හිතන්නේ තිරේ දිස් වෙනවා මේවට අදාළ කරුණු. ඊට පස්සේ අපි කතා කරමු සෞඛ්‍ය ශාස්ත්‍රය යොදා ගන්න යෙදවුම් මොනවද කියලා. ඉතින් සෞඛ්‍ය ශාස්ත්‍රය නම් ගොඩක් වෙලාවට ගොඩාක් උපකරණ මේ තොරතුරු හා සංවේදන තාක්ෂණ නිසා නිර්මාණය වෙලා තියෙන නිසා ගොඩක් වෙලාවට රෝගීන්ගේ ආරක්ෂාවට ඒ වගේම විවිධ රෝග නිරීක්ෂණය කරන්න ඉතා පහසු වෙලා තියෙනවා මේ තොරතුරු තාක්ෂණයේ සෞඛ්‍ය ශාස්ත්‍රයට පැමිණීමත් සමග. ඉතින් මේ සමග පැමිණි නිර්මාණ කිහිපයක් තියෙනවා. මගේ නිර්මාණ සඳහන් කරන්න CAT යන්ත්‍රය, MRI යන්ත්‍රය, ECG යන්ත්‍රය, ඒ වගේම EEG යන්ත්‍රය, blood sugar machine, ඒ වගේම blood pressure testing machine මෙන්න මේ වගේ ඒවා හඳුනා ගන්න පුළුවන්. මේවා රූපරාමු ඒකෙන් වෙන කාර්ය වලට සඳහන් වෙනවා පරිගණක තිරේ. ඒ වගේම මේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ තියෙන වැදගත් කොටසක් මේ දුරස්ථ සෞඛ්‍ය රැකවරණය කියලා ටෙලිමෙඩිසින් ගැන. මේ ටෙලිමෙඩිසින් ගැන ගොඩක් වෙලාවට සාමාන්‍ය පෙළ ICT හදාරන දරුවන්ගෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ මොකද්ද මේ දුරස්ථ සෞඛ්‍ය රැකවරණය? එහෙම නැත්නම් ටෙලිමෙඩිසින් කියන්නේ. මේ ටෙලිමෙඩිසින් කියන්නේ වෛද්‍යවරයෙක් තැනක සිට රෝගියා තවත් ස්ථානයක සිට මේ දෙන්නම එකලග ඉන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් ශල්‍ය කර්ම සිදු කරන්න පුළුවන්, උපදෙස් ලබා දෙන්න පුළුවන් තොරතුරු තාක්ෂණයේ භාවිතය. මෙන්න මේක තමයි මේ ටෙලිමෙඩිසින් කියලා කියන්නේ. ඉතින් මේකේ ලක්ෂණ කිහිපයක් තියෙනවා. අපි මේකේ හඳුනගමු මොනවද ලක්ෂණ කියලා. දුරස්ථ සෞඛ්‍ය උවටන් නිසා වෛද්‍යවරයා වෙත යාමට අවශ්‍ය නොවේ. කියන්නේ දුරස්ථ සෞඛ්‍ය උවටන් කියන්නේ ප්‍රතිකාර කිරීමට උපදෙස් එහෙම ලබා දෙන්න පුළුවන්. ඒ ප්‍රතිකාර කරන ආකාරය පෙන්වන්න පුළුවන්. ඒ වට කියන අපි දුරස්ථ සෞඛ්‍ය උවටන් කියලා. ඒ වගේම නිවසේ සිට අධීක්ෂණය වෛද්‍යවරයාට පුළුවන් රෝගියාව නිවසේ සිට කැමරා මාධ්‍යෙන් අන්තර්ජාලය මාධ්‍යෙන් රෝගියාව නිරීක්ෂණය කරන මේක අපි කියනවා නිවසේ සිට අධීක්ෂණය. වගේම උපදෙස් ලබා ගැනීම මාර්ගගතව කළ හැකි වීම, දුරස්ථ ශල්‍ය කර්ම, සෞඛ්‍ය සේවයේ යෙදී සිටින සේවක පිරිස සහ කාර්ය මණ්ඩල සඳහා දුරස්ථ පුහුණුව ලබා දිය හැකියි. ඉතින් මේ වගේ ඒවා සෞඛ්‍ය ශාස්ත්‍රයේ යොදා ගැනීම තාක්ෂණික යෙදවුම් විදිහට හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු කෘෂි කර්මාන්තයේ භාවිතා කරන යෙදවුම් මොනවද කියලා. කාලගුණ මිනුම් යන්ත්‍ර, ස්වයංක්‍රීය කුරුමිනි පාලන යන්ත්‍ර, වගා බිමෙහි තත්ත්වයේ මයින යන්ත්‍ර, ස්වයංක්‍රීය ජල සැපයුම, ස්වයංක්‍රීය වල් පැල ඉවත් කරන, රොබෝ තාක්ෂණයෙන් පැල සිටවීම සහ අස්වනු නෙලීම මෙන්න මේ වගේ දේවල් කෘෂි කර්මාන්තයේ යොදාගෙන තාක්ෂණික මේවලම් විදිහට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම තවත් අපිට කිව්වොත් එහෙම මේ ගොවිපළ කටයුතු සඳහා තවත් වෙලාවට අර RFID කියන ගවයන්ට කහපාට ටැග් එකක් ගහලා තියෙන එකනේ. මෙන්න මේ වගේ ඒවා හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කරන්නම් බැංකු හා කර්මාන්ත සහ ව්‍යාපාර සඳහා යොදාගෙන තොරතුරු තාක්ෂණ යෙදවුම් මොනවද කියලා. වීඩියෝ සම්මන්ත්‍රණ, මානව සම්පත් කළමනාකරණ, රොබෝ යන්ත්‍ර භාවිත, ATM යන්ත්‍ර භාවිත, ටෙලි බැංකින්, මොබයිල් බැංකින්, ඊ-කොමර්ස්, මාර්ගගත සාප්පු සවාරි මේ තොරතුරු හා සංවේදන තාක්ෂණ ව්‍යාපාර ශාස්ත්‍රයට පැමිණීම සමග නිර්මාණය වෙච්ච යෙදවුම් විදිහට හඳුනා ගන්න පුළුවන්. ඒ යටතේ මතක තියාගන්න මේ මාර්ගගත සාප්පු සවාරි ඔන්ලයින් shopping වල ලක්ෂණ වාසිය අහනවා ගොඩක් වෙලාවට. තියෙන සමාන ලක්ෂණ කිහිපයක් සඳහන් කරන්න මාර්ගගත සාප්පු සවාරියේ තියෙන ඕනෑම රටක අන්තර්ජාලය ඇති වෙළඳායතන තෝරා ගැනීමට හැකියාව තිබීම, පැය 24 හිම පිවෘතව පැවතීම, පහසු ස්ථානයක සිට භාණ්ඩ නිරීක්ෂණය කර ඇනෝම් කිරීමේ හැකියාව,
හර කාඩ්පත් භාවිතයෙන් මුදල් ගෙවීමේ හැකියාව, භාණ්ඩ හෝ සේවා නිවසරම ලබා ගැනීමේ හැකියාව වගේ ගොඩක් වාසි තියෙනවා. ඊට පස්සේ ගමනාගමනයේ සඳහා භාවිත වෙන යෙදුම් කතා කරමු. CCTV, GPS, traffic light, පරිගණකගත සංකේත හැඳුනුම් ක්‍රම වගේ දේවල් අපිට හඳුනා ගන්න පුළුවන් දරුවනේ විනෝදාස්වාදනයේ සඳහා පැමිණි තොරතුරු තාක්ෂණයේ යෙදුම් විදියට. ඊට පස්සේ විනෝදාස්වාදයේ සඳහා තොරතුරු තාක්ෂණයේ යෙදුම් විදියට පරිගණක ක්‍රීඩා, තොරතුරු තාක්ෂණයේ භාවිතෙන් චිත්‍රපට නැරඹීම, ඩිජිටල් රූපවාහිනී, පුවත්පත්, පොත්පත්, අන්තර්ජාලයෙන් ගීත ඇසීම, භාගත කර ගැනීම, මෙන්න මේ සමාජ ජාලා මෙන්න මේවා අපිට විනෝදාස්වාදනයේ සඳහා තොරතුරු තාක්ෂණයේ පවතින යෙදුම් විදියට හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කරන්න අවසන් වශයෙන් ඒ රාජ්‍ය සම්බන්ධව රජයත් තොරතුරු හා සංවේදන තාක්ෂණයේ භාවිතා කරමින් රටේ පුරවැසියන් සමග, ව්‍යාපාර ආයතන සමග, ඒ වගේම රාජ්‍ය සේවකයන් සමග, වෙනත් රාජ්‍යයන් සමග කටයුතු කරන ආකාරය අපි කියනවා දරුවනේ ඊ රාජ්‍ය කියලා. ඉතින් මම මේ සම්බන්ධ වීඩියෝ එකක් දාලා තියෙනවා. මම පහත ලින්ක් එකේ දාන්න. ඊ රාජ්‍ය සම්බන්ධව මම දීර්ඝ වශයෙන් සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් මෙන්න මේවා තමයි තොරතුරු හා සංවේදන තාක්ෂණය භාවිතා කරන ශේෂ්ත්‍ර සහ ඒ ශේෂ්ත්‍ර වල භාවිතා වන හෙදුව මම හිතනවා ඔයාලට යම් කිසි අවබෝධයක් ලැබෙන්නේ නැති මේ සම්බන්ධව කියලා. ඉතින් මොනවාට ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. මම ඒවට